හැමදෙනාම ගොඩාක් ආදරෙන් මේ වීඩියෝ එකත් එක්ක එකතු කරගන්නවා. අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ ඇමරිකාවට කවුරු හරි කෙනෙක් විසිටින් වීසා වලින් එන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට වීසා ඉන්ටර්විව් එකක් තියෙනවා. ඒ වීසා ඉන්ටර්විව් එකේදී අහන්න පුළුවන් මොන වගේ ප්‍රශ්නද කියන එක ගැන කතා කරන්න. මම කලින් වීඩියෝ එකක් කරා මගේ හස්බන්ඩ්ගේ අම්මයි තාත්තයි විසිටින් වීසා වලට ඉන්ටර්විව් එකකට ගියා. ඒගොල්ලන්ගේ වීසා එක ඇප්‍රූව් වුණා. ඒ ඉන්ටර්විව් එකේදීත් මේ ප්‍රශ්න වලින් ප්‍රශ්න 7ක් තමයි අහලා තිබුණේ. මේ කතාවේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මොනවද අපි අම්මටයි තාත්තටයි ලෑස්ති කරපු ප්‍රශ්න 40ක්. ඉතින් මම මේ වීඩියෝ එකේදී ඔයාලත් එක්ක ඒ ගැන බෙදා ගන්න තමයි හදන්නේ. මේ ප්‍රශ්න 40 මම ලෑස්ති කරගද්දි මට මූලිකවම තේරුණා මේක ප්‍රශ්න කැටගරයිස් 4ක තියෙන ප්‍රශ්න කියලා. අපි දැන් කතා කරමු මොනවද මේ ප්‍රශ්න කියලා. එතකොට ඔයාලටත් ඔයාලගේ ස්ටෝරිය හදාගන්න පුළුවන්. මොකද අපි ඇත්ත කතා කරද්දි කොයි විදියට ප්‍රශ්න හැවත් අපිට දෙන්න තියෙන එකම උත්තරයක්. මම මේ ප්‍රශ්න කතා කරද්දි ඔයාලටත් තේරෙයි එක වගේ ප්‍රශ්න තමයි අහන්නේ කියලා. එතකොට ඔයාට පුළුවන් මොනවාද ඔයාට එන උත්තර ඒ වගේම හොඳින් ප්‍රිපෙයාර් වෙන්න. මේ ඉන්ටර්විව් එකේදී ප්‍රධානම දේ තමයි ඔයා ඇත්ත කතා කරන්න ඕනේ. ඒ වගේම ඔයාට ඒකට හොඳ සූදානමක් තියෙන්න ඕනේ. පළවෙනියටම ඒගොල්ලෝ අහන ප්‍රශ්න ගොඩක් වෙලාවට බේස් වෙන්නේ ඔයාගේ පර්සනල් ඉන්ෆර්මේෂන් වගේම ඔයාගේ මේ ගමන පර්පස් එක බේස් කරගෙන. ඒ වගේම තවත් ප්‍රශ්න වගේක් අහනවා ඔයාට මොනවාද හෝම් ටයිස් තියෙන්නේ කියලා බලන්න. ඒ කියන්නේ ලංකාවත් එක්ක තියෙන බැඳීම් මොනවාද කියලා දැනගන්න. ඒ වගේම ඔයාගේ ට්‍රැවල් හිස්ටරි එකත් ඒගොල්ලන්ට චෙක් කරගන්න ප්‍රශ්න කීපයක් අහනවා. අන්තිමටම ඔයාගේ ස්පොන්සර් ගැන, ඒ කියන්නේ එහෙම නැත්නම් ඔයා කොහොමද ඒ වියදම් කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒව ගැනත් කතා කරනවා. අපි දැන් බලමු එක එක කැටගරි එකෙන් මොනවාද අහන්න පුළුවන් ප්‍රශ්න කියලා. මුල්ම කැටගරි එක වෙන්නේ personal information and purpose of trip. දැන් ඒකෙදි මුලින්ම ඇත්තටම ඒගොල්ලෝ අහනවා ඇයි ඔයා ඇමරිකාවට යන්නේ? ඉතින් එතකොට ඔයාලගේ ඇත්ත උත්තරේ ඔයගොල්ලෝ දෙන්න මොකද්ද ඇත්ත පර්පස් එක ඔයා ඇමරිකාවට යන්න. ඉතින් එයාලා කොයි විදියට ඇහැව්වත් ඒක තමයි දෙන්න තියෙන උත්තරේ. ඒ වගේම එයාලට දැනගන්න ඕනේ ඔයා කොච්චර කාලයක් ඇමරිකාවේ ඉන්නවද කියලා. ඉතින් එතකොට එයාලා අහන්න පුළුවන් කොච්චර කාලයක් ඔයාලා ඇමරිකාවේ ඉන්න බලාපොරොත්තු වෙනවද? ඉතින් ඒක ගැන ඇත්තටම හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. මොකද සමහර වෙලාවට ඒක දින ගානෙන් අහන්න පුළුවන්. එහෙම නැත්නම් ලෙන්ත් එකෙන් අහන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාගේ දෙමව්පියෝ එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඒක හරියටම ප්ලෑන් කරලා තියාගන්න. මොකද ඒ විදිහට අහද්දී සමහර වෙලාවට අවබෝධයක් නැත්නම් ඒකට හරියට උත්තර දෙන්න බැරි වෙනවා. මොකද ඔයාලා දෙන උත්තරේ අනුව එයාලා තව ප්‍රශ්න ක්‍රියේට් කරන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාලට ඒ ගැන හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඊළඟට ඔයා ඇමරිකාවට ගියාම ඔයාලා කොහෙද නතර වෙන්නේ? ඉතින් ඒකෙදිත් ඇත්තටම ඔයාලා ඒ කියන්නේ ප්ලෑන් කරලම තියාගන්න ඉන්ටර්විව් එකට යන්න කලින්. ඒ වගේම ඔයා කවදද ඇමරිකාවට යන්න බලාපොරොත්තු වෙන්නේ? එතකොටත් ඉතින් ඒක සම්බන්ධව ඒ කියන්නේ ඉන්ටර්විව් එකකට යන්නේ වීසා ගන්නනේ. එතකොට ඔයාලට අවබෝධය තියෙන්න ඕනේ කොයි කාලේ වගේද ඔයාලා ඒ ටුවර් එක යන්නේ කියලා. ඊට පස්සේ සාමාන්‍යයෙන් ඔයා යන්නේ විසිට් කරන්න නම් තමන්ගේ ළමයිව. එතකොට ලොකු පර්පස් එකක් නැත්තම් ඔයාලට කියන්න වෙනවා මේ ට්‍රැවල් කරන කාලය ඇතුළත මේ ප්ලේසස් විසිට් කරන්න යනවා කියලා. ඉතින් ඒ වගේ දේවල් එක්ක එයාලා අහන්න පුළුවන් ඔයා මොන වගේ ප්ලේසස්ද විසිට් කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඒ වගේම ඇයි ඔයා මේ කාලෙම යන්නේ? ඒ කියන්නේ සමහර වෙලාවට ඔයා දෙසැම්බර් කාලේ ට්‍රැවල් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් අහන්න පුළුවන් ඇයි ඔයා දෙසැම්බර් යන්නේ? එහෙම නැත්නම් ඔයා මාර්තු වගේ යනවා නම් අහන්න පුළුවන් ඇයි ඔයා මාර්තු වල යන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. එතකොටත් ඇත්තටම හොඳ පිච් එකක් තියෙන්න ඕනේ. එතකොට තමයි කොන්ෆිඩන්ට් විදිහට උත්තර දෙන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඔයාලා කොච්චර කාලෙකින්ද තමන්ගේ මේ දරුවෝ දකින්නේ?
එතකොට අපි ඒ කියන්නේ අපි කලින් ගියා ලංකාවට. එතකොට අපි ඒ සම්බන්ධව කිව්වා. ඒ වගේම අපි කිව්වා අපි වීඩියෝ කෝල්ස් වලින් හැම දවසකම වගේ කතා කරනවා. ඉතින් ඔයගොල්ලෝගේ ඇත්ත අත්දැකීම කියන්න. ඊට පස්සේ එයාලා තව අහලා තිබ්බා. දැන් මුලින් අපි හිතමු ඔයා කියනවා ඔයා යන්නේ මාස 3කට. එතකොට ඒගොල්ලෝ අහන්න පුළුවන් මම ඔයාට එක මාසයකට වීසා දුන්නොත් ඔයාලා ඒක බාර ගන්නවා. ඉතින් එතකොට ඒ කියන්නේ ඔයාලගේ ඒ කතාව අනුව ඔයාලගේ ඒ ඇත්ත උත්තර දෙන්න. ඒ වගේම ඔයාලා ඒ ගැන ලෑස්ති වෙලා යන්න ඕනේ. එකපාරටම මේ වගේ ප්‍රශ්නයක් ඇහුවොත් එකපාරටම උත්තර දෙන්න අමාරුයිනේ. ඒක නිසා පොඩ්ඩක් පුරුදු වෙන්න. ඒ වගේම හොඳ පිච් එකක් තියාගන්න. ඊට පස්සේ කොහෙද ඔයාලා ඇමරිකාවට ගියාම නතර වෙන්නේ? ඉතින් එතකොටත් හොඳට ඒ ගැන ප්ලෑන් කරලා තියාගන්න. ඊට පස්සේ අහන්න පුළුවන් ඔයා ඇමරිකාවට ගියාම ඇමරිකන් හොස්පිටල්ස් හරි ඩොක්ටර්ස්ලා හරි විසිට් කරන්න යනවද කියලා. ඉතින් සමහර වෙලාවට ඒක ගැන ඒගොල්ලෝ ගොඩක් කන්සර්න් වෙනවා. ඒකයි මේ වගේ ප්‍රශ්නයක් අහන්නේ. ඒ වගේම අහන්න පුළුවන් ඔයාට ඉන්ෂුරන්ස් තියනවාද කියලා. සාමාන්‍යයෙන් මේ වගේ විසිටින් වීසා එකකට යද්දි Tamanට ඉන්ෂුරන්ස් එකක් තියෙන්න ඕනේ. මොකද මේ රටවල් වල ඉන්ෂුරන්ස් කියන එක බලනවා. ඒ වගේම ඔයා කොහොමද ඔයාගේ දවස් ගත කරන්න බලාපොරොත්තු වෙන්නේ? ඉතින් එතකොටත් බලන්නේ ඔයාට මේ ගමන ගැන අවබෝධයක් තියනවද කියලා. ඊට පස්සේ අහන්න පුළුවන් ඔයාගේ දැන් දරුවනේ බලන්න යන්නේ. එතකොට අහන්න පුළුවන් ඔයා දන්නවද ඔයාගේ දරුවෝ කොහෙද වැඩ කරන්නේ කියලා. ඒ ප්‍රශ්නේ අපේ අම්මගේ තාත්තගෙනුත් අහලා තිබුණා. ඉතින් එතකොට හරියට ඒ දේවල් අම්මලට තාත්තලට කියලා දෙන්න. මොකද එතකොට තමයි හරියට සාර්ථකව මේ ඉන්ටර්වයුව එකට ෆේස් කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම දැන් අපි අර කලිනුත් කිව්වනේ මාස 3ක් වගේ ඉන්නවා කියලා. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ පීරියඩ් එක හරියට බලා ගන්න. එතකොට ඒගොල්ලෝ අහන්න පුළුවන් ඇයි ඔයාලා මාස 3ක් ඩිසයිඩ් කරේ ඉන්න? ඉතින් එතකොට ඒ කියන්නේ ඔයා දෙන උත්තරය අනුව තමයි ආයෙත් ඒ ප්‍රශ්නේ අහන්නේ. ඊට පස්සේ අහන්න පුළුවන් ඔයා කාවද විසිට් කරන්න යන්නේ. ඉතින් එකම ප්‍රශ්නේ තමයි දැන් මුලිනුත් පර්පස් එකකට කිව්වේ දරුවෝ බලන්න යනවා කියලා. ඒක තව විදියකට අහන්න පුළුවන් ඔයා කාව බලන්නද ඇමරිකාවට යන්නේ. ඒ වගේම සාමාන්‍යයෙන් ඒගොල්ලෝ ඉන්විටේෂන් ලෙටර් එකක් බලාපොරොත්තු වෙනවා. දැන් මගේ තාත්තා කලින් ආවා මගේ ග්‍රැජුවේෂන් එකට. එතකොට අහලා තිබ්බා ඉන්විටේෂන් ලෙටර් එක. ඒක ඔෆිෂියල් ලෙටර් එකක්. ඒක යුනිවර්සිටි එකෙන් තමයි ඉෂුව කරේ. එතකොට ඒක දීලා තිබුණා. දැන් මේ පාර මගේ හස්බන්ඩ්ගේ අම්මයි තාත්තයි යද්දි ඒත් ඉන්විටේෂන් ලෙටර් එක අහලා තිබුණා. ඒ ලෙටර් එකේදී අපි සඳහන් කරා ඇයි මේ දෙමව්පියෝ එන්නේ ඇමරිකාවට ආවහම අපි කොහොමද ඒ ටයිම් එක ස්පෙන්ඩ් කරන්නේ? ඒ වගේම අපි ඉන්වයිට් කරනවා අම්මටයි තාත්තටයි අපිව බලලා අපිත් එක්ක ජීවත් වෙලා යන්නේ. ඒ වගේ අපි එම්බසි එකට තමයි ඇඩ්‍රස් කරලා ඒ ලෙටර් එක හැදුවේ. ඒකත් අහලා තිබුණා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මොන විදිහකට ඉන්ටර්වයුව එකට ෆේස් කරත් ඔයාලා ගාව ඒ වගේ ඉන්විටේෂන් ලෙටර් එකක් තියෙන්න ඕනේ. ඊට පස්සේ ඊළඟ කැටගරි එක වෙන්නේ ඔයාට මොනවාද හෝම් ටයිස් තියෙන්නේ. ඒ කියන්නේ ඔයාට මොනවද ලංකාවත් එක්ක තියෙන බැඳීම්. ඒක ගොඩාක් වෙලාවට එයාලා මේ බලනවා. මොකද ඒ බැඳීම් තිබ්බොත් තමයි ඔයා ආයේ ලංකාවට එන්නේ. ඔයා ඉන්ටර්වයුව එකට ගියාම මුලින්ම එයා බලන්නේ ඔයා ආයේ ලංකාවට එයිද? ඒ ප්‍රශ්නේ එයාලා හිතේ තියාගෙන තමයි ප්‍රශ්න අහන්නේ. ඉතින් එතකොට ඔයා හරියට උත්තර දෙන්න ඕනේ ඔයාට තියෙන බැඳීම් මොනවාද? අපි දැන් ඒ ගැන කතා කරමු. ඉතින් මේ කැටගරි එකේදී පළවෙනියටම අපි අහපු ප්‍රශ්නේ තමයි මොනවාද තියෙන ප්‍රොපර්ටිස් ඔයාලට ලංකාවේ. ඉතින් එතකොට ඒකේ තියෙන්න පුළුවන් ඉඩම් තියෙන්න පුළුවන් වාහන තියෙන්න පුළුවන්. ඒ වගේ අවබෝධයක් තියාගන්න මොනවාද ඒවා කොහොමද ඒක කියන්නේ. ඒ වගේම අපි ඉන්ටර්විව් එකට යද්දී ඒවල ඩොකියුමන්ට්ස් උත් අරගෙන ගියා.
ඇත්තටම අපි අරගෙන ගියේ ඒ ඩොකියුමන්ට්ස් වල ඉංග්ලිෂ් ට්‍රාන්ස්ලේෂන් එක. ඒ වගේම තව අහන්න පුළුවන් ඔයාට මේ දැන් අපි කියන්නේ අපේ ළමයි විසිට් කරන්න යනවා කියලානේ. එතකොට අහනවා ඔයාට මේ ළමයා ඇරෙන තවත් ළමයි ලංකාවේ ඉන්නවද? ඉතින් එතකොට ඒ ගැන හොඳ අවබෝධයකින් යන්න. ඊට පස්සේ අහන්න පුළුවන් ඔයා වැඩ කරනවද එහෙමත් නැත්නම් ඔයාට ඕන් බිස්නස් එකක් තියනවද කියලා. ඉතින් එතකොට ඒ ගැන ඩොකියුමන්ට්ස් හරි මොනවා හරි වෙරිෆයි කරන්න පුළුවන් ඒවා අරගෙන යන්න. ඊට පස්සේ ආයෙත් අහන්න පුළුවන් අපි කොහොමද විශ්වාස කරන්නේ ඔයා ආයෙ ලංකාවට ඒවිද කියලා. ඉතින් ඒ වගේ ප්‍රශ්නත් අහන්න පුළුවන්. එතකොට ඉතින් ඔයාලා උත්තර දෙද්දි ඒ ගැන බලන්න කොහොමද අපි ලංකාවට එනවා කියන එක ගැන දැනෙන්න කොහොමද උත්තර දෙන්නේ කියලා. ඊට පස්සේ ඔයා ඇමරිකාවට යද්දී ඔයාගේ ලංකාවේ තියෙන ප්‍රොපර්ටිස් කවුද බලාගන්නේ? ඉතින් එතකොට ඒව ඇත්තටම ප්ලෑන් කරලා තියෙන්න ඕනේ ඒ උත්තර දෙද්දි. ඊට පස්සේ දැන් අපි කියන්නේ අපිට මාස 3ක් වගේ. ඉතින් ඒ සිටුේෂන් එකට අනුව අපි කියනවානේ මාස ගාණක්. ඉතින් එතකොට එයාලා අහන්න පුළුවන් ඇයි ඔයා ඊට වඩා කාලයක් ඇමරිකාවේ ඉන්නේ නැත්තේ කියලා. ඇත්තටම යාලා බලාපොරොත්තු වෙනවා විසිට් කරාට පස්සේ ආයෙත් ලංකාවට යයි කියලා. ඒක තමයි ඒ වගේ අහන්නේ. ඉතින් එතකොට හැමතිස්සෙම මම කියනවා වගේ ඔයාලට මේ ගැන හොඳ පිච් එකක් තියෙන්න ඕනේ. ඊට පස්සේ අහන්න පුළුවන් දැන් ඔයා ඇප්ලයි කරන්නේ විසිටින් වීසානේ. ඇයි ඔයා ඉමිග්‍රන්ට් වීසා වගේ එකක් ඇප්ලයි කරන්නේ නැත්තේ කියලා. එතකොටත් ඔයාට දැනුමක් තියෙන්න ඕනේ ඇයි ඔයා මේක ඇප්ලයි කරන්නේ කියලා. ඊට පස්සේ ඔය දැන් ඔයාගේ දරුවෝ බලන්න යන්නේ. එතකොට ඒගොල්ලෝ අහන්න පුළුවන් ඔයාගේ පුතා කිව්වොත් දිගටම ඇමරිකාවේ නතර වෙන්න කියලා. ඔයා නතර වෙනවද? ඉතින් එතකොටත් ඉතින් ඔයාට අවබෝධය තියෙන්න ඕනේ ඒකට කොහොමද උත්තර දෙන්නේ කියලා. ඊට පස්සේ අහන්න පුළුවන් අපි කොහොමද දන්නේ ඔයා ආයේ ලංකාවට ඒවිද කියලා. ඉතින් අර හැමතිස්සෙම බලන්නේ ඔයාට මොනවද ලංකාවත් එක්ක තියෙන බැඳීම. ඊට පස්සේ ආයෙත් හොඳ ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන් ඔයා ඇමරිකාවට ගිහලා වැඩ කරන්න බලාපොරොත්තු වෙනවද කියලා. දැන් එතකොට ඔයා එන්නේ විසිටින් වීසා එකකනේ. එතකොට විසිටින් වීසා වලින් ඇමරිකාවට ආවහම මෙහි වර්ක් කරන්න බෑ. ඉතින් ඒකයි ඒගොල්ලෝ අහන්නේ ඔයා වැඩ කරන්න බලාපොරොත්තු වෙනවද කියලා. ඊට පස්සේ ආයෙත් අහන්න පුළුවන් ඔයාගේ වීසා එක රිජෙක්ට් වුණොත් ඔයා ඒක බාර ගන්නවද? ඉතින් එතකොට ඔයාගේ උත්තර ලෑස්ති වෙලා යන්න. මොකද එකපාරට මේ වගේ එකක් ඇහුවොත් අපිත් කන්ෆියුස් වෙනවනේ. ඊට පස්සේ ඔයා මොනවද කරන්නේ ආයෙ ලංකාවට ආවට පස්සේ? ඒ කියන්නේ මේ කතාවේදී මෙයාලා බලන්නේ ඔයාට හොඳ ප්ලෑන් එකක් තියනවද ඇමරිකාවට යන්න? ඒ වගේම ඔයා ආවට පස්සේ ඔයා කොහොමද ආයෙ ඔයාගේ ලයිෆ් එක ස්ටාර්ට් කරන්නේ? ඉතින් ඔයා හැමතිස්සෙමත් මං කියනවා ඒ කියන්නේ මේ ඉන්ටර්වයුව එකේදීම එයාලා ඔයාගෙන් එක එක විදියට ප්‍රශ්න අහනවා. ඉතින් ඔයාට එක කතාවක් තියෙනවා නම් කොයි විදියට ඇහුවත් ඔයාට ඒකට සාර්ථකව මුහුණ දෙන්න පුළුවන්. ඊට පස්සේ ආය අහන්න පුළුවන් ඔයා මේ විසිට් එකෙන් පස්සේ කවදද ලංකාවට එන්නේ? ඉතින් එතකොට ඔයාගේ මන්ත් එකත් එක්ක ඔයාලා ඒක දිනෙත් ලෑස්ති වෙලා එන්න කවදද එන්නේ කියලා. හැබැයි සාමාන්‍ය සමහර කට්ටිය කියනවා විසිටින් වීසා වලට ගියත් අපි ටිකට් එකක් අරගෙන යන්න ඕනේ කියලා. ඇත්තටම එහෙම අරගෙන යන්න ඌමනාවක් නැහැ. ඔයාට අවබෝධයක් තිබ්බාම ඇති මේ මාසේ ගිහිල්ලා මේ මාසේ එනවා කියලා. ඉතින් ඔයාට අවබෝධය තියෙනවා නම් ඉක්මනින් හොඳින් මේ වලට උත්තර දෙන්න පුළුවන්. එහෙම ටිකට් එහෙම බුක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟ කැටගරි එක තමයි යාලා බලනවා ඔයාගේ travel history එක. ඉතින් එතකොට මුලින්ම ඒ කැටගරි එකෙන් අහන්නේ ඔයා මීට කලින් ඇමරිකාවට ගිහින් තියනවාද? එතකොට ඔයාට ඒ විදිහට උත්තර දෙන්න පුළුවන්. ඔයා ගිහින් තියනවා නම් කවදද? එහෙම නැත්නම් ගිහිල්ලා නැහැ කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ යාලට අහන්න පුළුවන් ඔයා ඉන්ටර්නැෂනලි ට්‍රැවල් කරලා තියනවාද කියලා. ඒක හොඳ පොයින්ට් එකක්. ඔයාලට පුළුවන් නම් ඒ වගේ හිස්ටරි එකක් පෙන්නන්න. එතකොටත් ඔයාට වීසා එක ගන්න පුළුවන් හැකියාව වැඩි වෙනවා. ඊට පස්සේ අන්තිම කැටගරි එක විදිහට
ඔයාගේ ස්පොන්සර් ගැන අහන්න පුළුවන්. ඒකේ සමහර වෙලාවට ඔයාගේම ස්පොන්සර් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ ළමයිම නම් බලන්නේ ළමයි ස්පොන්සර් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ මේ ගමනට කවුද වියදම් කරන්නේ? ඒ වගේම කොහොමද වියදම් කරන්නේ කියලා බලන්න තමයි මේ දේවල් අහන්නේ. ඒ යටතේ ඒකේ අහන්න පුළුවන් ඔයාගේ දරුවෝ මොනවද ඇමරිකාවේ කරන්නේ? ඒ කියන්නේ ඉගෙන ගන්නවද, වැඩ කරනවද? ඉතින් ඒ ගැන අවබෝධයකින් යන්න. ඊට පස්සේ අහන්න පුළුවන් ඔයා දන්නවද ඔයාගේ ළමයි ඉන්න වීසා කැටගරි එක? එතකොටත් ඇත්තටම ඔයාලට අවබෝධය තියෙන්න ඕනේ මෙහෙදි එක වීසා කැටගරි වලට ළමයි මාරු වෙනවනේ. ස්ටුඩන්ට් වීසා ඉදි එකක්, වර්ක් වීසා වලට ගියොත් තව එකක් ඒ වගේ. ඉතින් එතකොට ඔයාලට ඒ ගැන හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඊට පස්සේ අහන්න පුළුවන් කවුද මේ ට්‍රිප් එකට වියදම් කරන්නේ? ඉතින් එතකොට ඔයාලගේ ඒ ප්ලෑන් එක ඔයාලට කියන්න පුළුවන්. ඊට පස්සේ අහන්න පුළුවන් ඔයාලට ප්‍රමාණවත් මුදල් තියනවද මේ ඇමරිකාවට ගිහිල්ලා එන්න? ඇත්තටම ඇමරිකාවට එනවා කියද්දී ටිකට්ස් ගන්න ඕනේ. ඒ වගේම ඊළඟ වියදම් තියෙනවා. ඔයා නතර වෙද්දී ඔයාගේ කෑම බීම. ඉතින් එතකොට එතන ලොකු amount එකක් තියෙනවා. ඒකයි ඒගොල්ලෝ එක අහන්නේ. ඉතින් ඔයාලට ඒ ගැන හොඳ plan එකක් තියෙන්න ඕනේ. ඊට පස්සේ අහන්න පුළුවන් ඔයා දන්නවද මේ ට්‍රිප් එකට කොච්චර මුදලක් වියදම් වෙනවද කියලා. ඉතින් ඒකත් ඉතින් ඔයාලා ඒ ට්‍රැවල් කරන්න යන ප්ලේසස් ඒ ප්ලෑන් එක අනුව ඔයාලට ඒක ගැන අවබෝධයක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟට එකම ප්‍රශ්නේ ආය අහන්න පුළුවන් ඔයාලා කොහොමද මේ ට්‍රිප් එකට වියදම් කරන්න බලාපොරොත්තු වෙන්නේ? ඉතින් මේවා තමයි ඔක්කොම ප්‍රශ්න අපි අම්මලත් එක්ක කතා කරේ. අපි හැම දවසකම මේ ප්‍රශ්න කතා කරලා පුරුදු කරා. ඉතින් ඇත්තටම මුලින්ම කියන්න ඕනේ මේ ඉන්ටර්වයුව එකට යද්දී හොඳ සූදානමක් තමයි තියෙන්න ඕනේ. එයාලා ඔයාව එක විදිහට ප්‍රශ්න අහලා ඔයාලගෙන් උත්තර ගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එතකොට ඔයාලට ඇත්ත කතාවක් එකම කතාවක් තියෙද්දි ඔයාලට සාර්ථකව මුහුණ දෙන්න පුළුවන්. අපි ඊළඟට තව වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. මොනවද අපි ඉන්ටර්වයුව එකට ගෙනිච්ච ඩොකියුමන්ට්ස්? ඒ ඩොකියුමන්ට්ස් උත් කොටස් දෙකකට තියෙනවා. එකක් ගේට් එකේදී දෙන්න ඕනේ. අනිත් එක තමයි ඇතුළට ගෙනිච්ච එක. අපි මේ දේවල් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් මතක් කරන ගමන්ම අපි මේ වීඩියෝ එක මෙතනින් නතර කරන්න තමයි යන්නේ. හැමදෙනාම එහෙනම් පරිස්සමෙන් ඉන්න.